සුබ දවසක් ඔයගොල්ලෝ හැමදෙනාටම. ඉතින් ඔයගොල්ලන්ට දැනටමත් පේනවා ඇති සහ ඔයගොල්ලෝ දැනටමත් දැකලා ඇති අපි අද මොනවා ගැනද කතා කරන්න යන්නේ කියලා. ඉතින් අපි අද කතා කරන්න යන්නේ ප්‍රසිද්ධ programming language එකක් වෙන Java කියන programming language එක ගැන. ඉතින් මේ Java කියන programming language එක ඇයි අපි ඉගෙන ගන්න ඕනේ? මේ Java මොනවටද use වෙන්නේ? සහ Java වල තියෙන තව දේවල් ගැන මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් Java ගැන කතා කරනකොට Java වල තියෙන අතීතය ගැන තමයි අපි ඉස්සෙල්ලාම කතා කරන්න යන්නේ. ඉතින් Java වල තියෙන අතීතය ගැන කතා කරොත් අපිට මෙන්න මෙයාව මතක් කරන්න බෑ. මේකේ ඩිසයිනර් තමයි ජේම්ස් ගොස්ලින්. ඉතින් මේ ජේම්ස් ගොස්ලින් කියන පුද්ගලයා තමයි මුලින්ම Java programming language එක ලෝකෙට හඳුන්වලා දෙන්නේ. ඒ මුලින්ම ලෝකෙට හඳුන්වලා දුන්නු දවස තමයි 1995 මැයි 23 හරියටම දැනට අවුරුදු 28කට කලින්. ඉතින් මේකේ ඩෙවලොපර් වෙන්නේ Oracle Corporation එක. ඒ කියන්නේ දැනට මේ Java වල ඕන විදිහට කටයුතු කරන්නේ Oracle Corporation එක. ඒ කියන්නේ Java වල අයිතිය දැනට තියෙන්නේ Oracle Corporation එක සතුව. ඉතින් ඊළඟට කතා කරොත් Java use වෙන්නේ මොනවටද? අංක 1 mobile application වලට අපි Java use කරනවා. අංක 2 desktop application වලට Java අපි use කරනවා. අංක 3 තමයි web application වලට Java use කරනවා. අංක 4 තමයි වැදගත්ම games හදන්න Java use කරනවා. අංක 5 web servers and web application servers. web server වලට සහ web application servers වලට අපි මේ Java කියන programming language එක use කරනවා. ඊළඟට කතා කරොත් database connection එකටත් අපි මේ Java කියන එක use කරනවා. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ගොඩක් තැන් වලට අපිට Java use කරන්න පුළුවන්. ඊළඟ chapter එකට ගියොත් ඇයි අපි මේ Java use කරන්නේ? ඉතින් ඒක ගැන කතා කරනවා නම් ඒකට කාරණා කීපයක්ම තියෙනවා. මම එකින් එක විස්තර කරන්නම්. අංක 1 Java works on different platforms. ඒ කියන්නේ Java කියන programming language එක Windows, Mac, Linux, Raspberry වගේ platforms ගොඩක run වෙනවා. අන්න ඒකත් අපි Java use කරන්න එක හේතුවක් වෙනවා. අංක 2 It is one of the most popular programming language in the world. ඒ කියන්නේ Java කියන programming language එක අද වෙනකොට ලෝකේ ප්‍රසිද්ධම programming language එක බවට පත් වෙලා තියෙනවා. තුන්වෙනි කාරණේ තමයි it has a large demand in the current job market. ඒක තමයි වැදගත්ම දේ. Java වලට මේ වෙනකොට තියෙන job market එකේ ලොකු ඉල්ලුමක් තියෙනවා. අන්න ඒකත් එක හේතුවක් තමයි මේ Java අපි ඉගෙන ගන්න. අංක 4 it is easy to learn and simple to use. ඒ කියන්නේ Java කියන programming language එක ඇත්තටම ඉගෙන ගන්න හරි ලේසි වගේම භාවිතා කරන්න හරි පහසුයි. අංක 5 it is open source and free. ඉතින් මේ Java කියන programming language එක කිසිදු මුදලක් ගෙවන්නේ නැතුව ඕනම කෙනෙකුට නොමිලේ පාවිච්චි කරන්න පුළුවන් විදිහට Oracle Corporation එක මේක open source විදිහට අනිත් අයට දීලා තියෙනවා. ඉතින් අංක 6 Java is close to C++ and C#. ඉතින් Java කියන programming language එක ඇත්තටම C++ කියන language එකට සහ C# කියන language එකට ගොඩක් සමීපයි සහ පොඩි සමානකම් ඒ language දෙක අතර තියෙනවා. ඉතින් ওই ටික තමයි Java introduction එක විදිහට මම අරගෙන ආවේ. අපි ඉස්සරහා වීඩියෝ වලින් Java පිළිබඳව එකින් එක step by step සාකච්ඡා කරමු. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් අද වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා.